සුබ දවසක් සියලුම දෙනාට අද අපි කතා කරන්න යන්නේ ට්‍රේඩින් වල වැදගත්ම කොටසක් වන ෆිබොනාචි එහෙමත් නැත්නම් ෆිබ් රීට්‍රේස්මන්ට් පිළිබඳවයි රයිට් මේක මම මුලින් ඉඳලා සරලවම ඉවර වෙනකම්ම කතා කරනවා ඕනම කෙනෙකුට තේරුම් ගන්න පුළුවන් විදිහට කතා කරනවා ඒ නිසා උනන්දුවෙන් අහගෙන ඉන්න හරි එහෙනම් ෆිබොනාචි කියන්නේ මොකක්ද මුලින් ඉඳලම කතා කරමු Right, ඔය දැකලා තියෙන chart එකක් අපි share කරද්දී මෙන්න මේ වගේ දෙයක් apply කරලා තියෙනවා. මෙහෙම පාට පාට සහ ඔයාට තේරෙන්නේ නැති අංක ගණිතමය අගයන් යුක්තව analyze එකක මෙන්න මේ විදිහට රූපයක් ඔයා දැකලා තියෙනවද? මේක Fibonacci කියලා අපි හඳුන්වනවා. Right, ඒක සරල හැඳින්වීමක්. නමුත් මේක හැදිලා තියෙන්නේ එක්තරා ගණිතමය කලාවකට. එතකොට මේ ෆිබොනාචි කියන කලාව ෆිබොනාචි න්‍යාය හොයාගත්තේ ලියනාඩෝ ෆිබොනාචි කියන මහත්මයා. ඒ මහත්මයා ගෞරවයෙන් මතක් කරන ගමන් අද අපි මේක මොකක්ද කියන එක කතා කරගෙන යන්නේ. Right. එතකොට ඔක්කොම කලින් කියනවා මේක මම කලා ෆිබොනාචි කියන එක ගන්නෙ මෙන්න මෙතන ඉන්ඩිකේටර් ටෙක්නිකල් ඉන්ඩිකේටර් යටතේ ෆිබොනාචි කියන එක ඔයා කොච්චර හෙව්වත් නැහැ. එහෙනම් මේක තියෙන මෙන්න මෙතන තුන්වෙනි ටූල් එකක් විදිහට උඩම තියන ෆිබ් රීට්‍රේස්මන්ට් Right. මෙන්න මේක තමයි ෆිබොනාචි කියලා කියන්නේ. ඔයාට මේ විදිහට ඇඳගත්තට පස්සේ මේක ඉහළ සහ පහළ කොටස් දෙකක් වෙන්නුම් කරනවා. මේක ඉහළ සිට පහළටත් පහළ සිට ඉහළටත් මාකට් එක ගමන් කරන්නා වූ දිශාව තේරුම් අරගෙන අඳිනවා. Right. එහෙනම් මේක සරල කතාබහට කලින් අපි මේකේ මූලික දේවල් ඉගෙනගෙන යමු. ෆිබොනාචි ගැන කතා කරද්දී ඔයාට ඉගෙන ගත යුතුම දෙයක් තමයි මේක හැදෙන්නේ කොහොමද කියන එක. මෙන්න මේ වගේ ගණිත කලාවකින් තමයි ෆිබොනාචි අගයන් ගන්නෙ. මේක බාහිර ලෝකයේ සෑහෙන දේවල් වලට යොදා ගන්නවා. අද අපි මේක ට්‍රේඩින් වලට යොදා ගන්නේ කොහොමද කියන එක තමයි කතා කරන්න යන්නේ. හරි. ෆිබොනාචි අගයන් කීපයක් මෙතන ඔයාලට දැක්වෙනවා. බිංදුව 1 1 2 3 5 8 කියලා මේක දැක්වෙනවා. මේක වෙන්නේ මෙහෙමයි. බිංදුව මේ තියෙන්නේ පෙර සංඛ්‍යාව සමග එකතු වීමෙන් ඊළඟ එක බිහිවීම. හොඳද? බිංදුවයි 1 මෙතන තියෙනවා. එහෙනම් බිංදුවයි 1යි 1යි ඊට පස්සේ මේ 1යි මේ 1යි 2යි ඊට පස්සේ මේ 2යි මේ 1යි 3යි මේ 3යි 2යි 5යි 5යි 3යි 8යි 8යි 5යි 13යි ඒ වගේම මේ හරියෙන් ගත්තොත් 34යි 21යි 55යි මේ හරියෙන් ගත්තොත් 89යි 55යි 144යි එහෙනම් ඊළඟ සංඛ්‍යාව 144 ධන 89 මේක සෑහෙන දුරට විහිදිලා යනවා හොඳද එතකොට මේ ෆිබොනාචි අංක කීපයක් ඔයාලට සරල හැඳින්වීමකින් රයිට් ඊගාවට ඔයාට මෙන්න මේ වගේ දේවල් ටිකක් බලා ගන්න පුළුවන් දැන් බලන්න මෙන්න මේ ෆිබොනාචි අගයන් මෙන්න මේ අගයන් ගත්තට පස්සේ ඔයාට මෙන්න මෙතන එක තියෙනවා මේ ඔයාට මෙතන එක තියෙනවා මෙන්න ඊළඟට මෙතන 0.7 8යි 6 තියෙනවා. ඊළඟට 0.1යි 6යි 1යි 8 තියෙනවා. ඊළඟට 0.5 තියෙනවා. 0.3යි 8යි 2 තියෙනවා. 0.2යි 3යි 6 තියෙනවා. ඊට පස්සේ බිංදුවෙන් පටන් ගන්න. බිංදුවෙන් පටන් අරන් 1ට යනකන් තමයි මේක යන්නේ. එතකොට මෙන්න මේ ඉලක්කම් ටික උදාහරණයක් බිංදුව ඊළඟට 0.2යි 3යි 6 ඊළඟට 0.3යි 8යි 2 ඊළඟට 0.5 0.618 හොඳද? ඒතර මේ යගේ එකට යන කම්ම අගයන් ටික ඔන්න මම මෙතන ලියාගෙන තියනවා මෙන්න ඒ අගයන් ටික හොඳද? එතකොට මෙන්න මේ ෆිබොනාචි වලදී මේව හැදිලා තියෙන්නේ කොහොමද මේ අගයන් ටික ආවේ කියන එකත් අපි මේකේ සරලවම ඉගෙනගෙන යමු. හරි. මෙන්න මේ අගයන් ටික ආවේ මෙන්න මෙහෙම. හොඳද? එතකොට මේ ෆිබොනාචි එකක් බලද්දී මේකේ මේ උඩ කොටසකුත් තියෙනවා. ඒක අමතක කරන්න එපා. මෙන්න මේ වගේ උඩ කොටසකුත් මේකේ තියෙනවා. හොඳද? මෙතන උඩ තියෙනවා 1.6යි 1.8 2.6යි 1.8. එතකොට ඔන්න ඔය කොටස් ටිකත් මෙන්න මේකේ වට බලා ගන්න පුළුවන්. හරි. එහෙනම් මෙන්න මේ 1 කියන අගය ආවේ කොහොමද කියන එක දැන් මම ඔයාලට පැහැදිලි කරලා දෙන්නම්. මෙන්න මෙහෙම මේකේ ඕනම සංඛ්‍යාවක් එම සංඛ්‍යාවෙන් බෙදුවාම උත්තරය ඒකයි අන්න ඒ විදිහට තමයි පළවෙනි ඉලක්කම ඇවිල්ලා තියෙන්නේ ඊළඟට ඕනම සංඛ්‍යාවක් ඊට පස්සේ තියෙන සංඛ්‍යාවෙන් බෙදුවාම
උදාහරණයක් 89 144 න් බෙදුවාම 0.618 කියලා ගේනවා. හොඳද? හා ඒක නැතුව ඊළඟ එක බෙදමු. 3455 න් බෙදුවාම 0.618 කියලා ගේනවා. හැබැයි මේ අගය හරියටම එන්න නම් මේක 13ට පස්සේ සංඛ්‍යාවක් විය යුතුයි. ඊළඟට 0.382 හැදුනේ කොහොමද? මෙන්න මේ ඕනම සංඛ්‍යාවකට පස්සේ සංඛ්‍යාවක් හැර සංඛ්‍යාව. එහෙනම් 34ට පස්සේ එක නෙමෙයි ඊට පස්සේ එක. බෙදුවාම 0.382 එනවා. ඊළඟට 0.236 එන්නේ කොහොමද? මෙන්න 21 මෙන්න 89. ඕනම සංඛ්‍යාවක් පස්සේ සංඛ්‍යාව දෙකකට පස්සේ සංඛ්‍යාවෙන් බෙදුවාම මෙන්න මේ අගේ එනවා. Fibonacci numbers විතරයි. 13ට වැඩි numbers. හරිද? ඉතින් Fibonacci අගයක් නොවන සහ 0.5. එක බෙදීම දෙක 0.5 මේකත් වැදගත් දෙයක්. ඊළඟට මෙතන මෙන්න මේ විදිහටම දැන් මේක 89 බෙදුවේ පස්සේ සංඛ්‍යාවෙන්නේ. දැන් පෙර සංඛ්‍යාව. ඒ කියන්නේ 144 පෙර සංඛ්‍යාවෙන් බෙදුවාම 1.618 එනවා. ඒ කියන්නේ මේක 55 34 න් බෙදුවාමත් එන්න ඕනේ 89 55 න් බෙදුවාමත් එන්න ඕනේ. එහෙනම් එකක් ඇර ඊළඟ පෙර සංඛ්‍යාවෙන් බෙදුවාම 89 55 34 න් බෙදුවාම 2.618 එන්න ඕනේ. හොඳ 13ට පස්සේ සංඛ්‍යාව වලින්. ඉතින් මෙන්න මේ නම්බර්ස් හැදෙන විදිහ තමයි මම මේ ඔයාට මේ සරලවම පැහැදිලි කළේ. මෙන්න. ඉතින් මෙන්න Fibonacci නම්බර්ස් ටික. හොඳද? එතකොට මේ Fibonacci ඉලක්කම් ටික මේ අර අපි ගත්ත Fibonacci නම්බර්ස් ටික ඒක හැදෙන විදිහ මෙන්න මේකෙන් ඔයාලට මම සරලවම කතා කරා. හරිද? එතකොට ඔන්න Fibonacci නම්බර්ස් හැදෙන සහ Fibonacci Fib retracement එකේ තියෙන අගයන් අපි ගත්තේ කොහොමද කියන එක ඇවිල්ලා තියෙන කොහොමද කියන එක මෙතන ඔයාලට සරලවම කතා කරලා තියෙනවා. ඊළඟට හොඳද? එතකොට මම මේ Fibonacci කියන එක දැනට මකා ගන්නම්. මේක ලොකු පාඩමක්. ඔන්න මකා ගත්තා. ඊළඟට මොකක්ද මේ retracement එකක් කියලා කියන්නේ? Fib retracement. මොකක්ද retracement එකක් කියලා කියන්නේ? හොඳද? මේ trend එක up trend එකක් කියලා හිතන්න. උදාහරණයක් මෙන්න up trend එකක්. හරිද? ඔන්න ඔහොම තමයි market එකක් එක දිගට යන්නේ මෙහෙම යන්නේ. එතකොට මේකේ retracement එක කියන්නේ මොකද්ද? මෙන්න මෙතන ඉඳලා මෙන්න මේ ගමන් කරන කොටස. තේරුණාද? එතකොට මේ තියෙන්නේ retracement එක. ඒතර මේකට තමයි අපි Fibonacci apply කරන්නේ. හිතන්න දැන් මෙන්න මෙහෙම down trend එකට යන market එක ගන්න retracement එක මෙතන. හරිද? ඊළඟට ඔයාට මෙන්න මේ up trend එකකට යන මෙන්න මේකට නමක් කියනවා. හිතන්න මේ අප් ට්‍රෙන්ඩ් එක ගැන මෙන්න මේ తాවකාලික බිඳ හෙලීමට මේ తాවකාලික කඩා හැදීමට ඉතන ට්‍රෙන්ඩ් එක දැන් අප් ට්‍රෙන්ඩ් එකක් තියෙනවා. එතකොට මෙන්න මේ යටට වැටෙන මේක తాවකාලික දෙයක්. මේකෙන් අපි බලාපොරොත්තු වෙන්නේ නැහැ මාකට් එක අනිත් පැත්ත හැරුණා කියලා, ඩවුන් ට්‍රෙන්ඩ් එකකට හැරුණා කියලා. එහෙනම් අප් ට්‍රෙන්ඩ් එකකට යන తాවකාලික රීටෙස්ට්මන්ට් එකකට අපි කියනවා පුල් බෑක් එකක් කියලා. ඔන්න දැන් එක එක වචන අහුවෙන්න ගන්න ඕනට. හොඳද? ඒකට අපි කියනවා ෆුල් බෑක් එකක් කියලා. එහෙනම් ඩවුන් ට්‍රෙන්ඩ් එකකට යන මෙන්න මේ වගේ එකකට යන මෙන්න මේ කොටසට අපි කියනවා රැලි එකක් කියලා. හොඳද? ඔය අහලද රිලීෆ් රැලි එකක් වෙන්න පුළුවන්, ෆුල් බෑක් එකක් වෙන්න පුළුවන් කියන වචන දෙක වෙන්නේ අප් ට්‍රෙන්ඩ් එක සහ ඩවුන් ට්‍රෙන්ඩ් එක මත. ඊළඟට Fibonacci ලෙවල් අප්ලයි කරද්දී මේක අපි Fibonacci ඇඳගන්නේ මොනවා යා කරලා? රයිට්. ඔන්න ඔහොම මාකට් එකක් මේ ගමන් කරනවා කියනකොට අපි Fibonacci අඳින්නේ ස්විම් ලෝ එකක් සහ ස්විම් හයි එකක් එයා කරලා අඳිනවා. අප් ට්‍රෙන්ඩ් එකක් යන එකක් නම්, එතකොට ඩවුන් ට්‍රෙන්ඩ් එකක් යන එකක් නම් ඒකේ අනිත් පැත්ත. උදාහරණයක් මට පැහැදිලි කරන්න ඕනේ මෙන්න මේක. එතකොට මෙන්න මේක දැන් මේක ඇවිල්ලා ස්විම් හයි එකක්. මේ තියෙන ස්විම් හයි එකක්. මේ තියෙන්නේ ස්විම් ලෝ එකක්. හොඳද? එතකොට මේක ටෙක්නිකල් සහ chart analysis group එකටත් අදාළ පාඩමක්. VIP join වෙලා සහ technical analysis course එකට සම්බන්ධ වෙලා ඉන්න කටිට මේ මූලික දැනුම දෙන ඔයාලට මේක lessons එකක් විදිහට සම්පූර්ණම වෙනමම කතා කරනවා. හරිද? ඊට කලින් අපි ඔයාලට පහසු වීමක් සඳහා මේක ලිහිල් කරගන්න. හරිද? එහෙනම් මේක swim high එකක්. මේ තියෙන swim high දෙකක්. මේ තියෙන swim low දෙකක්. right? ඒක මේ පැත්තට මාකට් එක ගමන් කරත්
අපිට මේ විදිහට හඳුනා ගන්න පුළුවන්. එහෙනම් swim high සහ swim low හොයා ගන්න නැතුව අපිට Fibonacci අඳින්න නම් කීයටවත් බැහැ. එහෙනම් අනිවාර්යයෙන්ම ඔයා දැනගත යුතු දේ තමයි Fibonacci numbers මේ ටික Fibonacci apply කරන්න මෙන්න මේ ටිකට. එතකොට මේකේ එකින් එකට වෙනස් වෙනවා. දැන් මෙතන 0.618 කියන එකට අපි golden pocket එක කියලා කියනවා. ඒක අපිට වැදගත්ම level එක. හොඳද? එතකොට අපි ඒක ඊළඟ වීඩියෝ එකෙන් කතා කරන මේක දිග්ගැස් වෙන්න දෙන්නේ නැතුව කොටස් කොටස් විදිහට මම මේක පැහැදිලි කරනවා. මොකද දන්නවද? දැන් Fibonacci මේ හැඳින්වීම නෑනේ. එතකොට ඔයාමට යටින් comment එකක් අනිවාර්යයෙන්ම දාන්න. comment එකක් අනිවාර්යයෙන්ම දාන්න. එකට වීඩියෝ එක කරනන්ද හොඳ වැදගත් කොටස් highlight කරලා වෙන වෙනම කතා කරනන්ද හොඳ. කියන comment එකක් දීලා දාන්න. එතකොට මේ 0.618 0.618 එක අපි golden pocket එක යනුවෙන් හඳුන්වනවා. right? එතකොට මෙන්න මේ විදිහට තමයි මේක හැදෙන්නේ. එතකොට fib retracement එකක් කියන්නේ මොකක්ද කියන එක අපි කතා කරා. ඒක uptrend එකක් යනවා නම් අපි මේවට swim high දෙකක් මේක swim low දෙකක් කියලා වට කතා කරා. එතකොට මෙන්න මේක හැදෙනවා නම් මෙන්න මේ කොටස pull back එකක් uptrend එකක් තුල යන తాවකාලික එක pull back එකක්. එතකොට මෙන්න මේ downtrend එකක් යන මෙන්න මේ ටික rally එකක් කියන එක ඔයාලට දැන් මම කතා කරලා දුන්නා. right එහෙනම් ඊළඟ කාරණාවේදී fib level එක දාන්නේ කොතෙන්ද? ඒ කියන්නේ මෙන්න මෙහෙම අපි Fibonacci අරගෙන හොඳද? මේක Fibonacci අරගෙන අපි මේක කොතෙන්ද Fibonacci දාන්නේ? ඊට පස්සේ මෙන්න මේක අපිට අදාළ වෙන්නේ කොතනද කියන්නේ. හොඳද? මෙන්න මේ කොටසේ අදාළ වෙන්නේ කොතනද? දැන් මේක මෙතෙන්ට වැටිලා අපි මේ මොනවද මේ ඉරි වලින් කරන්නේ? සහ මේ Fibonacci levels භාවිත කරලා අපි analyze කරන්නේ කොහොමද? දැන් අපිට Fibonacci analyze වලට chart pattern ඕන වෙනවා. support and resistance ඕන වෙනවා. candlestick අනිවාර්යයෙන්ම ඕන වෙනවා. ඔය lessons තුනම මම කරලා තියෙන lessons විදිහට description එකේ link එක දානවා. ඒ නිසා අනිවාර්යයෙන් මේ ටික බලලා ඉන්න. මේක advanced දෙයක්. ඊට වඩා මේ සංකීර්ණ දෙයක්. මේක අනිවාර්යයෙන් ඉගෙන ගත යුතු දෙයක්. එහෙනම් අනිවාර්යයෙන් මේක apply කරන විදිහ මම ඊළඟ වීඩියෝ එකේ සරලවම කියලා දෙනවා. එහෙනම් හැමෝටම ජය වේවා. හැමෝටම සුබ දවසක්.